ඔන්න රිසල්ට් නැති හින්දා තමයි මේ විදියට කස්ටමර් ෆීඩ්බැක් ගොඩාරියක් මට කියව ගන්නත් බැරි කස්ටමර් ෆීඩ්බැක් ගොඩාරියක් මෙන්න මේ විදියට එක ඇල්බම් එක දාලා තියෙනවා එක කොලජන් එකට විතරක්ම. හරිද? මේ තියෙන ග්ලූටා කොලජන් පින්ක් එකට ආපු කස්ටමර් ෆීඩ්බැක්. මේ තියෙන ගමු සින්ක් එකට ආපු කස්ටමර් ෆීඩ්බැක් ගොඩ. මට හරිද? එතකොට තව මේ විටා C එකට ආපු කස්ටමර් ෆීඩ්බැක්. එතකොට මේ පින්කි ප්ලස් එකට ආපු කස්ටමර් ෆීඩ්බැක්. එතකොට මේ ග්ලූටා කොලජන් පින්ක් එකේ අලුත් එකට ආපු කස්ටමර් ෆීඩ්බැක් පවා මම අයින් කරලා තියෙන්නේ මේ රිසල්ට් නැති හින්දා. මේ ආදරේ මිනිස්සු මෙච්චර මේ රිසල්ට් එවලා තියෙද්දි රිසල්ට් නැති හින්දා තමයි මම මේ විදියට මේවා මේ සේව් කරගෙන තියාගෙන ඉන්නේ. මේ ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. මේ සමහර අය කිව්වා මේ කස්ටමර්ස්ලා මේ මූණ එවන්නේ නෑ, මේ ඒවා එවන්නේ නෑ, මේවා රිසල්ට් නැති හින්දාද මේ කස්ටමර් ෆීඩ්බැක් මෙහෙම ඒවා එවන්නේ. මේ කට්ටියට සමහරුන්ට මේ ඒත් විශ්වාස නෑනේ. මේ එයාලා මේ රිසල්ට් නෑ මේකට ගන්න එපා මේක. ඉතින් ගොඩක්ම කස්ටමර් ෆීඩ්බැක් හොරකම් කරන හින්දා තමයි මම මේ දැන් කීපයක් හරි මේ විදිහට වෝටර්මාක් එක දාගෙන ඉන්නේ. නැත්තම් තව ගොඩාරියක් තියෙනවා. ඒ ටික තාම ෆීඩ්බැක් හදලා නෑ. මොකද මගේ කස්ටමර් ෆීඩ්බැකුත් හොරකම් කරලා මගේ වීඩියෝසුත් හොරකම් කරලා සමහර අය ඒවා කරලා අහු වුණා. මට මගේ කස්ටමර්ස්ලම තමයි එයාලව මේ මට ඒ ගැන දැනුවත් කරේ. මේ ඉතින් මේ ගොඩක්ම ඔය පේජ් කරන අය තමයි මේ විදිහට ඇවිල්ලා මේ මට මැසේජ් දාන්නේ ඔයාගේ ප්‍රයිස් එක මේ ගානට මේ දෙන්නකෝ, මේ එතකොට අපිටත් පාඩුයිනේ ඔහොම ඔහොම ඇවිල්ලා කියනවා. මම කවදාවත් අනුන්ගේ බිස්නස් එකකට ගිහිල්ලා ඒවා මේ මොනවත් මං බලන්නෙත් නෑ. මට ඒවා කරන්න වෙලාවකුත් නෑ. ඇයි නේද අනිත් තව කෙනෙක්ගේ බිස්නස් එකක් නැති කරන්න මේ විදිහට කමෙන්ට් දාලා මං දන්නා මේ කරන්නේ පේජ් කරන අයනේ මේ ඔක්කොම ඇවිල්ලා මැසේජ් දාන්නේ. මේ ළඟදි මේ මට එහෙම එක්කෙනෙක් මේ ඇවිල්ලා මේ මෙහෙම මේ ගානට දෙන්නකොලු. ඔයා කොහොමද දෙන්නේ කියලා අහනවා. ඉතින් ඒවා මෙහෙම මේ අනිත් තව කෙනෙක්ගේ ඒවා බලන්නේ නැතුව ඔයාලා ඔයාලගේ දේවල් මේ බිස්නස් එක ඔයාලා කරගෙන යන්න. මං ඒවට මුකුත් කියන්නෙත් නෑ, මට වැඩකුත් නෑ. එහෙම එපා නේද? හරි නෑනේ. ඉතින් මේ තියෙන්නේ මේ පරණ එකේ මං මේවා තව හදලා නෑ. මං ඔයාලට කිව්වනේ හදලා නැති හින්දා තමයි මේ ටික තාම පෙන්නන්න විදිහක් නෑ. ඒ ටික හදා ගන්න ඕන වෝටර් මාක් දාලා, නැත්තම් මගේම කස්ටමර් ෆීඩ්බැක් හොරකම් කරනවා. ඒකයි ප්‍රශ්නේ. මම අත පය හිතම්ම ඒක මාරම මැජික් එකක් නංගි. මම මේ ෆස්ට් එකෙන් මගේ තිබුණ අර කලර් එක මුළු ඇඟටම එකම පාටක් වීගෙන එනවා දැන්. මගේ පිට එහෙම ගොඩක් ඩාර්ක් වෙලා තියෙනවා කියලා මං කිව්වේ නංගිද? ඒක දැන් නිකන් අර යෙලෝ කලර් එකක් වීගෙන වගේ එනවා නංගි. මාරම thanks ඔයාට මේ ඔයා මේ අපිට කරපු දේට ගොඩාක් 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 thanks. නංගි මං දැන් කූල් වෙන එක අරගෙන බීලා දවස් 6ක් විතර වෙනවා. මගේ අර තිබුණ අං පහ ගැන්විලි සේරම නැති වෙලා තිබ්බ සුදු වෙලා තියෙනවා අත පය හිටම්ම. ඒක මාරම මැජික් එකක් නංගි. මම මේ ෆස්ට් එකෙන් මගේ තිබුණ අර කලර් එක මුළු ඇඟටම එකම පාටක් වීගෙන එනවා දැන්. මගේ පිට එහෙම ගොඩක් ඩාර්ක් වෙලා තියෙනවා කියලා මං කිව්වේ නංගිද? ඒක දැන් නිකන් අර යෙලෝ කලර් එකක් වීගෙන වගේ එනවා නංගි. මාරම thanks ඔයාට මේ ඔයා මේ අපිට කරපු දේට. ඉතින් ඔරිජිනල්ම කොලජන් එක මිලදී ගන්න උඩ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න..